අපි මේ ලිනක්ස් කොහොමද අපේ සිස්ටම් එකේ රන් කරගන්නේ? ඒක කරන්න විදි දෙකක් තියෙනවා. එකක් තමයි අපි මේ Windows දාන්නේ ඉස්සෙල්ලාම කම්පියුටර් එකක් ගත්තට පස්සේ අන්න ඒ වගේම අපිට පුළුවන් මේ Linux OS එකත් මේ කම්පියුටරේට දාන්න. එතකොට සම්පූර්ණයෙන් හිතන්න දැන් අපිට ඕන එක වෙලාවකට Windows වලින් රන් කරන්න අපි boot කරනවා කියලා අපි කියන්නේ power button එක ඔබලා Windows මේ boot කරන්නේ. අන්න ඒ විදිහට අපිට පුළුවන් අපේ boot menu එකෙන් Linux use කරන්න. Linux choose කරලා අපිට Linux OS එක boot කරන්න පුළුවන්. ඒ වගේ අපිට Windows Linux එක switch කරන්න පුළුවන් එකින් එක. නමුත් මේ Linux Windows එකපාර use කරන්න බෑ කවදාවත්. Linux use කරනවා නම් Linux විතරයි, Windows use කරනවා නම් Windows විතරයි. ඒ dual boot method එක කියන්නේ ඒකට. ඊට අමතරව අපිට පුළුවන් මේක virtual box, ඒ වගේම VMware Workstation එක. මේ වගේ workstations පාවිච්චි කරලා මේ Windows ඇතුළෙම Linux OS එකත් අපිට run කරගන්න. ඒකට අපිට දැන් අපි ඉස්සරහට කරන් යන්නේ මේක. ඒ කියන්නේ ගොඩක් අපි පටන් ගන්න කෙනෙක්. ඒ කියන්නේ මේ Linux වලට beginner කෙනෙක් නම් අනිවාර්යෙන් මේ VMware එක හරහා කරන එක ගොඩක් ලේසි. මොකද අර dual boot කරද්දී ඒක හරියට මේක කරන්න ඕනේ. චුට්ටක් හරි අවුලක් ගියොත් එහෙම අලුතෙන් OS එක ආපහු දාන්න ඔය වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. දැන් ඉස්සෙල්ලාම බලමු කොහොමද මේ VMware එක අපි install කරන්න කියලා. ඉස්සෙල්ලාම Google ගිහිල්ලා VMware කියලා search කරන්න. ඒක ඉස්සෙල්ලාම අපිට Linux distribution එක තොරගන්න වෙනවා. අපි ඉස්සෙල්ලා Linux distributions බැලුවනේ. ඒකෙන් ඔයාලා දැක්කා දැනට තිබ්බ හොඳම Linux distribution එක තමයි most popular එක තමයි MX Linux කියන්නේ. ඒ නිසා අපි අපේ වැඩේ මේ MX Linux වලින් පටන් ගමු. ඔයාලා පුළුවන් මෙතන මේ MX Linux website එකට ගිහිල්ලා මේ download button එක click කරන්න. මේකෙන් ඔයාලට පුළුවන් අපේ version එක තොරගන්න. දැන් මම මේකෙදි MX Linux මගේ තියෙන්නේ 64 bit එක නිසා මම මේ 64 bit එක තොරගන්නවා. ඊට පස්සේ මේක download කරගන්න. download කරලා දැන් මගේ ඒක download කරගෙන තියෙන්නේ. ඒ නිසා මම මගේ ඒක තියෙන හින්දා මම ඒක open කරනවා මෙතන. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන මේ create a new virtual machine කියලා click කරන්න. මෙතන මම දෙනවා install disk image file. මෙතනින් අපිට browse කරලා save කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි දැන් මේ ISO ෆයිල් එක මේකට ගත්තා. ඊට පස්සේ next යන්න. guest operating system අපි මේ install කරන්න යන්නේ Linux නේ. Linux version එකත් අපි මෙතන තියනවා කියලා බලමු. මෙතන අපේ VMware ගොඩක් විට MX එක නෑ මෙතන ගොඩක් විට. ඒ නිසා අපි අද Linux 5.x and data kernel 64 කියන එක අපි දාමු. පස්සේ virtual machine name එක අපි MX Linux කියලා දාමු. ඊට පස්සේ max disk capacity එක මෙතනට අපි 25ක් විතර දෙමු capacity එක. customize hardware එකෙන් අපිට memory එක හදාගන්න පුළුවන් මේ virtual machine එකට.
මෙතන recommended memory එක තියෙන්නේ 768 megabytes. මම මේක දෙනවා 2 GB වගේ මෙතනට දෙනවා. මගේ මේකේ තියෙනවා 16 GB RAM එක. ඒ නිසා 2 GB විතර දෙනවා. හරි. ඊට පස්සේ close කරමු. ඊට පස්සේ මෙතන finish click කරනවා. දැන් ඔයාලට පේනවා මෙතන අපේ machine එක මේ ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතන play virtual machine කියන click කරනවා. ඊට පස්සේ මෙතන options එකක් එනවා. දැන් මෙතන මේ loading වෙනවා නේද? ඒ load වෙනකන් කොහොම ඉන්න. ඊට පස්සේ load down auto එක boot වෙනවා. install කියන එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ මේක next කරන්න. disk partition. ඊට පස්සේ මේක next කරන්න. okay to format මේක format කරනවා කියන්නේ මේ අපේ disk මුකුත් format වෙන්නේ නැහැ නිසා මෙතන okay කරන්න. ඊට පස්සේ මේක මේ වෙන ගමන් මේ next කරන්න. computer name එක අපේ තියෙන MX කියලා. domain එක වෙනස් කරන්න ඕනේ නැහැ. ඒක එහෙමම තියන්න. මේකත් අවරන්න location එක තුනම තියන්න. මේක අපි ශ්‍රී ලංකාව නෑ මම හිතන්නේ. ඒ නිසා මේ එහෙම තියන්න. time format එක එහෙම ඕනේ නැහැ. තියන්න ඕන. login username එක login name එක අපි මම මෙතනට root කියලා දෙන්න. password එක root මෙතන කැමති එකක් වලට දාගන්න පුළුවන්. මෙතන ඊට පස්සේ administrator account එකට මේකටත් අපි root කියලා දෙමු. හරි ඊට පස්සේ next යන්න. මේ name එකට වෙන මොකක්ද දෙන්න කියලා කියන්නේ Linux Linux. හරි ඊට පස්සේ මේක දැන් progress වෙන්න දෙන්න. හරි ඔන්න දැන් setup එක complete වෙලා තියෙනවා. මේක අයින් කරලා දාමු ටික එක. ඊට finish click කරමු. හරි ඔන්න දැන් අපේ MX Linux setup කිරීම සම්පූර්ණයෙන්ම ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ MX Linux වලින් අපි ඉස්සරහට වැඩ කරලා යන්නේ කියලා. එහෙනම් ඔයාලගේ මේ ගැන මොනවද ප්‍රශ්න තියෙනවා නම් install කිරීම පිළිබඳව හරි පල්ලේ comment එකක් දාන්න. ඒ වගේම අපේ Cybertech app එකත් අරගන්න. ඒකෙත් අපි මේ හැම වීඩියෝ එකක්ම ඉස්සරහට list කරන්න හිතන් ඉන්නවා. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.